ක්ෂේත්‍ර නිරීක්ෂකයන් වශයෙන් අඛණ්ඩව මැතිවරණය පවත්වා අවසානයේ දවස් දෙකක් පමණ යනතුරු ඔක්තෝබර් 13 වෙනිදා වෙනතෙක් නිරීක්ෂකයන් යෙදවීමට අපි බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව මැතිවරණ දිනයේ සුවිශේෂී කණ්ඩායම් දෙකක් හෝ තුනක් පමණ ඇල්පටිය ප්‍රාදේශීය සභාචාර්ය නිරීක්ෂණ කටයුතු වල යෙදෙනවා. නමුත් අපි හිතන්නේ නැහැ වෙනත් මැතිවරණ වලට අදාළව යොමු කරන විශාල ප්‍රමාණයක නිරීක්ෂකයන් මේ සඳහා යොමු කළ යුතුයි කියලා. පොදුවේ අපි බලන්නේ ඇත්තටම මැතිවරණ කොමිෂන් සභාවල් ශ්‍රී ලංකා පොලිසිය සහ මැතිවරණ නිරීක්ෂණ ආයතන එකතුව යම් ඒකාබද්ධ මැතිවරණ නිරීක්ෂණයක් සිදු කරන්න මීට අදාළව